මගේ යාළුවන්ට හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම හම්බ වෙන්න ආවා මගේ අලුත් පාඩමක් තරයි. ඉතින් අලුත් පාඩම මොකද්ද කියලා දන්නවනේ. ඉතින් මේ දවස් ටිකේම අපි කරන්නේ මොකද්ද? passive voice වාක්‍ය තුනක් මම සතියේට උගන්වනවා. ඉතින් passive voice භාවිතා කරලා කොහොමද අපි මේ ඉංග්‍රීසි ලස්සනට කතා කරන්න කියන එක. තේරුණාද? ඉතින් අන්න ඒ දේවල් ටික තමයි මම මේ දවස් ටිකේම මගේ යාළුවන්ට දරුවන්ට වැඩිහිටියන්ට කියලා දීගෙන යන්නේ. ඉතින් මම හිතනවා මේ පාඩම් මාලාව ගොඩක්ම වටිනව ඇති කියලා. මොකද මේ ටික ඉගෙන ගත්තොත් ඉංග්‍රීසි වැඩකාරයෙක් වගේ කතා කරන්න පුළුවන්. ඔයාට තාම ඉංග්‍රීසි කතා කරගන්න බැරි නම් නැත්නම් ඔයාට ඉංග්‍රීසි ටිකක් හරි කතා කරගන්න පුළුවන් නම් නැත්නම් හොඳට කතා කරගන්න පුළුවන් නම් මේ පාඩම පාවිච්චි කරලා තව දුරටත් ඔයාට ඉංග්‍රීසි ලස්සනට කතා කරන්න පුළුවන්. ඉංග්‍රීසි බෑ කියලා පසුතැවෙන්න එපා. ඒක කිසිම ගැටලුවක් නැහැ. තේරෙනවද? මේ ටික හරියට ඉගෙන ගන්න. වැරදි කතා කරන්න. මම අර ඉස්සර කියනවා වගේ බ්‍රෝකන් විදියට කතා කරන්න දවසක හොඳටම කතා කරන්න පුළුවන්. වැරදි කතා කරන්නේ නැතුව කවදාවත් අපිට මේ ටික ලස්සනට ඉගෙන ගන්න බෑ. තේරුණාද? ඉතින් මම හිතනවා මේ පාඩම් මාලාව හැමෝටම ගොඩක් වටින පාඩම් මාලාවක් වෙනවා කියලා. ඉතින් අදත් මගේ මේ පාඩම මම අරන් ඉන්නේ ලස්සන තැනක ඉඳලා. ඉතින් හැමෝටම පේනවා මේ පිටිපස්සෙන් තියෙන්නේ මාකෙලි ඇල්ල. ඉතින් මාකෙලි ඇල්ල ළඟට ආවා අද අලුත් පාඩම මගේ යාළුවන්ට දෙන්න. තේරුණා නේද? ඉතින් මේ ස්ථානය හරිම ලස්සන ස්ථානයක්. හැබැයි ගොඩක් භයානකයි. ඉතින් අර පේන තැන්වල එහෙම නාන්න යන්න එපා. මෙහි ඉන්න කට්ටිය කියන්නේ හරිම අනතුරුදායකයි. ගොඩාක් කට්ටිය ජීවිතේත් නැති කරගෙන තියෙනවා මේ තැන් වලට ඇවිල්ලා. තේරුණාද? ඉතින් මේක කළුතර දිස්ත්‍රික්කේ තියෙන්නේ මාකෙලි ඇල්ල. අද වතුර නම් පොඩ්ඩක් අඩුයි. නමුත් හරි ලස්සනයි. සුන්දර වටපිටාවක්. ඉතින් මම පෙන්නන්නම් මගේ යාළුවන්ට. ඉතින් මේ මාකෙලි ඇල්ල බලන්න වෙනම තැනක් තියෙනවා. ඇරමුම් ස්ථානයක් තියෙනවා. ඉතින් මෙතනට ඇවිල්ලා හැමෝටම මේ මාකෙලි ඇල්ල බලන්න පුළුවන්. ඉතින් හරිම ලස්සනයි. ඉතින් ඕගොල්ලන්ට දැන් පේනවා මාකෙලි ඇල්ලේ සුන්දරත්වය. ඉතින් මේ වගේ තැන් වලට එන්න. හැබැයි මේ වගේ තැන් විනාශ කරන්න නම් එපා. ඒ විනාශ කරොත් අපිට මේවා අනාගත පරපුරට ඉතුරු කරගන්න බැරි වෙනවා. මෙන්න මේ තැන ඉඳලා තමයි අපිට මාකෙලි ඇල්ල බලන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එක කරන්න කලින් උනත් ඕන තරම් කට්ටිය මේ තැනට ඇවිල්ලා තියෙනවා. අපි වීඩියෝස් දැකලා තියෙනවා. ඉතින් හරි ලස්සන තැනක්. මේ තැන ඉඳලා තමයි මම අද මගේ පැසිව් වොයිස් වාක්‍ය තුන මගේ යාළුවන්ට කියලා දෙන්න කියලා හිතුවේ. ඉතින් මේ වගේ සුන්දර තැන් වලට ඇවිල්ලා ඉංග්‍රීසි පාඩමක් උනත් කියලා දෙනකොට ඇත්තටම මට නම් ගොඩක් සතුටුයි. ඒක ඇත්තටම හිතට වදිනවා. හරි ආසාවෙන් ඕන දෙයක් කියලා දෙන්න පුළුවන්. විශේෂයෙන්ම මම කියලා දෙන ඉංග්‍රීසි පාඩම්. ඉතින් මේ තැන ඉඳලා මම හරි සතුටින් මේ වගේ දේවල් මගේ යාළුවන්ට කියලා දෙනවා. ඉතින් මම හිතනවා ඒ සුන්දරත්වය මගේ යාළුවෝ දකින්න ඇති කියලා. ඉතින් අද එහෙනම් මේ මාකෙලි ඇල්ල ළඟ ඉඳලා බලමු අපිට ඉගෙන ගන්න තියෙන passive voice අලුත් වාක්‍ය තුන මොනවද කියලා. එහෙනම් බලමු මොකද්ද අද අපිට ඉගෙන ගන්න තියෙන පළවෙනි passive voice වාක්‍ය කියලා. මම මුලින්ම සිංහලෙන් කියලා පෙන්නන්නම් මොකද්ද වාක්‍ය කියලා. මෙම විමර්ශනයේ සිදු කරමින් සිටි නිලධාරියාව වහාම ක්‍රියාත්මක වන පරිදි වෙනත් අංශයකට මාරු කරලා තියෙනවලු. මාරු කර ඇත. ඔන්න ඔය වගේ අදහසක් තමයි මේකෙන් එන්නේ. අපි බලමු මේක කොහොමද කියන්නේ කියලා. ඉතින් මේකේ තියෙන අමාරු වචන ටික මුලින්ම අපි ඉගෙන ගමුකෝ. අමාරු වචන විදිහට තියෙනවා මේ නිලධාරියා, the officer අන්න එහෙම කියන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා සිදු කරනවා, conduct කියන එක මෙතන ගන්න පුළුවන්. conduct. ඊට පස්සේ තියෙනවා විමර්ශනය කරනකොට මොකද්ද කියන්නේ? investigate. දැන් මෙතන තියෙනවා මේ විමර්ශනය, this investigation අන්න එහෙම කියන්න පුළුවන්. this investigation අන්න එහෙම කියන්න පුළුවන්. මාරු කරනවා. ගොඩාක් කට්ටිය මේකට කියනවා transfer එක කියලා. transfer කරනවා. මේ මට transfer එකක් හම්බුණා නෑ. ඒක transfer F එකේ ඉන්නේ transfer. හරි? දැන් මෙතන තියෙන්නේ මාරු කරනකොට කියන්නේ transfer කරනවා කියන එක. හරි? ඊට පස්සේ තියෙනවා වෙනත් අංශයකට another unit. ඊට පස්සේ තියෙනවා වහාම ක්‍රියාත්මක වෙන පරිදි. with immediate effect. ඒක ඉගෙන ගන්න. මම මේකට කලිනුත් මේක උගන්වලා තියෙනවා. වහාම ක්‍රියාත්මක වෙන පරිදි කියන එක. with immediate effect. තේරුණාද? බලමු කොහොමද කියන්නේ කියලා. the officer නිලධාරියා, the officer who was conducting. හරිද? කරමින් සිටි නිලධාරියාව. මෙම විමර්ශනය කරමින් සිටි නිලධාරියාව කොහොමද කියන්නේ? the officer who was conducting. කරමින් සිටි. ඒ කියන්නේ දැන් මේ කරන්නේ නැහැ. කරමින් සිටි කොහොමද කියන්නේ? who was conducting this investigation. අපිට පුළුවන් සාමාන්‍ය මේක කියන්න මෙන්න මෙහෙමත්. මෙම නිලධාරියාව මාරු කරලා තියෙනවා. the officer has been transferred. එහෙම කියන්න පුළුවන්.
නමුත් මෙතන මොන නිලධාරියද කියලා මෙතන introduce කරලා තියෙනවා. හඳුන්වලා දීලා තියෙනවා. The officer who was conducting this investigation. කියන්නේ මේ විමර්ශනය කරමින් සිටි නිලධාරියා කියන අදහස තමයි මෙතනින් එන්නේ. The officer who was conducting this investigation. අන්න ඒකල් එකක්. අන්න එයාව මාරු කරලා තියෙනවා. Has been transferred. තේරුණාද? අර who එකෙන් තමයි මේ පවුද මේ පුද්ගලයාව හඳුන්වලා දීලා තියෙන්නේ. මොන පුද්ගලයාද මේ? හරිද? මේ මොන ඔෆිසර්ද කියලා හඳුන්වලා දීලා තියෙනවා මේ who කියන එක දාලා. The officer who was conducting this investigation. මේ විමර්ශනය මේ investigation එක කරමින් හිටපු නිලධාරියා. The officer who was conducting this investigation has been transferred. මාරු කරලා තියෙනවා, ස්ථාන මාරු කරලා තියෙනවා කියන අදහස. කොහෙටද? වෙනත් අංශයකට. To another unit. කොහොමද කියන්නේ වෙනත් අංශයකට? Another unit. To another unit. අන්න එහෙමයි කියන්න ඕනේ. To another unit. වහාම ක්‍රියාත්මක වන පරිදි. කොහොමද කියන්නේ? With immediate effect. අන්න එහෙම තමයි මේ වහාම ක්‍රියාත්මක වන පරිදි කියන්නේ. කොහොමද? With immediate effect. ඉතින් මම හිතනවා මේක හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් මේකේ අපි හිතමුකෝ මාරු කරා කියලා තිබ්බනම් කොහොමද කියන්නේ? දැන් මෙතනදීනේ has been transferred. අර මුල් ටික පොඩ්ඩක් අමතක කරන්නකෝ. අර who was conducting this investigation කියන එක නිකන් හිතන්නකෝ. The officer විතරයි තියෙන්නේ. The officer has been transferred. ඒ කියන්නේ එහෙම තිබ්බනම් නිලධාරියාව මාරු කරලා තියෙනවා. මට ඕනේ දැන් නිලධාරියාව මාරු කරා කියන්න. මාරු කරා කියනකොට කොහොමද කියන්න ඕනේ? The officer was transferred. අන්න එහෙම කියන්න පුළුවන්. officer මාරු කරාවි කොහොමද කියන්නේ? The officer will be transferred to another unit with immediate effect. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. තේරුණාද? ඉතින් මේ හැම දෙයක්ම මම කරන්නේ මේ මාකෙලි ඇල්ලේ සුන්දරත්වයේ විඳින ගම. පල්ලෙහෙන් වතුර ටික ගලාගෙන යනවා ලස්සනට. ඉතින් මම හිතනවා මගේ යාළුවන්ට වැඩි හිටියන දරුවන්ට මේ සුන්දරත්වය පේනවා ඇති කියලා. ඉතින් මේ වගේ තැන් වලට ආවහම හැම වීඩියෝ එකකම මම කියනවා වගේ හරියට දුක හිතෙනවා. මොකද බලන තැන පොලිතින්, ප්ලාස්ටික්, බෝතල් එක දේවල් හැම තැනම දාලා. Taman කෑම එකක් කන්න ගෙනාවන ඉතුරු වෙන ටික මේ වටේම දාලා ගිහිල්ලා. ඉතින් කෝ නේද අපේ ක්වොලිටි එක කෝ? අපි මිනිස්සු හැමෝම මිනිහගේ තියෙන ක්වොලිටි එක කෝ නේ? ඒ වගේ දේවල් කරන්න එපා. මේවා ඔක්කොම නවත්තන්න ඕනේ. Taman කන බොන දේවල් ගෙනාවන ඒ ටික එහෙමම අරගෙන යන්න. මේ පැතිවල දාලා යන්න එපා. මොකද මේවා අපි අපේ අනාගතයට ඉතුරු කරන්න ඕනේ. දැන් මේ රටේ තියෙනව විකුණනවා පිට රටවල් වලට ගොඩක් දේවල් වෙනවානේ. අපි පුළුවන් තරම් අපිට පුළුවන් විදිහට මේ ටික පරිස්සම් කරමු. මේවා පරිස්සම් කරොත් අපිට දවසක අපේ දරුවන්ගේ දරුවන්ට පෙන්වන්න පුළුවන් මේක තමයි ලංකාවේ සුන්දරත්වය කියලා. තේරුණාද? ඉතින් එහෙනම් මම හිතනවා මේක හොඳට තේරෙන්නේ නැති කියලා බලමු අපෝ එක්සරකේ වාක්‍යය. The officer who was conducting this investigation has been transferred to another unit with immediate effect. මම හිතනවා මේක හොඳට තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් අපේ දෙවනි වාක්‍යය මොකක්ද කියලා. බලමු එහෙනම් මොකද්ද දෙවනි වාක්‍ය කියලා. දෙවනි වාක්‍ය විදිහට තියෙන්නේ භූමිතෙල් ඩීසල් සමග කලවම් කරලා තියෙනවා. මේ දවස්වල කතාවක් ආවා මෙන්න මෙහෙම දෙයක් වෙනවා. භූමිතෙල් එක ඩීසල් මික්ස් කරලා තියෙනවා. හරි. අන්න ඒ හින්දා තමයි මම මේ වාක්‍ය ගත්තේ. භූමිතෙල් ඩීසල් සමග කලවම් කරලා තියෙනවා. මේ භූමිතෙල් වලට කියන්නේ මොකද්ද? කෙරොසින් ඔයිල්. අන්න ඒකත් ඉගෙන ගන්න ඕනේ. කෙරොසින් ඔයිල්. තේරුණාද? ඊට පස්සේ තියෙනවා ඩීසල් වල ඩීසල්ම තමයි. තේරුණාද? කලවම් කරනවා මික්ස් කරනවා කියන එක තියෙනවා. එතකොට මේක හැස් එක හරි හැව් එක හරි තමයි එන්න ඕනේ. බලමු එහෙනම් කොහොමද කියන්නේ කියලා. kerosene oil, භූමි තෙල්, kerosene oil has been mixed. mix කරලා තියෙනවා. kerosene oil has been mixed. තියෙනවා හැස් එක එන්න ඕනේ. හැස් එක හරි හැව් එක හරි. නමුත් මෙතන මොකක්ද එන්න ඕනේ? kerosene oil එකයි has been mixed. තියෙනවා mix කරලා තියෙනවා කියන එක. kerosene oil has been mixed මොනවත් එක්කද? with diesel. තේරුණාද? ඉතින් ඕක හරිම ලේසි වාක්‍යයක්. මේකට අපි කියමු මෙහෙම kerosene oil කලවම් කළා was mixed. එහෙම කියන්න පුළුවන්. කලවම් කරාවි. kerosene oil will be mixed with diesel. අන්න එහෙම කියන්න පුළුවන්. තේරුණාද? ඉතින් මම හිතනවා මේක හොඳටම තේරෙන්නේ කියලා හරි ලේසි වාක්‍යයක්. හරි. මේ mix කියන එකට ed එන්න ඕනේ. ඉතින් හැමෝම ආපහු සැරයක් අහගන්න මේක හොඳටම. මේ passive voice වලදී අපි ක්‍රියාපදේ තියෙනකොට ප්‍රධාන ක්‍රියාපදේ තියෙනකොට ඒක past participle වෙන්න ඕනේ. ඒ කියන්නේ ක්‍රියාපදේ තුන්වෙනි ස්වරූපය. දැන් මේ mix එකේ past participle එක මොකද්ද? mixed. ed එන්න ඕනේ. තේරුණාද? අන්න එහෙම තමයි මේ passive voice අපි පාවිච්චි කරන්නේ. ලිව්වත් කතා කරත් කොහොම කරත්
මේ රෝල් එක එහෙමම තමයි. තේරුණාද? හැබැයි මේක වැඩි හිතන්න එපා. මේ රෝල්ස් මේව ඔළුවට දාගන්න එපා. මේවා නිකම්ම ප්‍රැක්ටිස් කරනකොට ඔළුවට එනවා. තේරුණාද? ගොඩාක් කට්ටිය හිතන්න පුළුවන් අපි මේ කොහොමද දැන් මේ හැම ක්‍රියාපදයකම මේ පාස් පාටිසිපල් එක මතක තියාගන්නේ. ගොඩාක් කට්ටිය මම දැකලා තියෙනවා අර irregular verbs අර ලිස්ට් එකක් තියෙනවානේ. අර verb list එක අරගෙන ඒ verb list එක කටපාඩම් කරගන්න හදනවා. මේක normal verb එක, ඒකේ past participle එක මේක. එහෙම එපා. මේවා පාවිච්චි කරනකොට නිකම්ම ඔළුවට යනවා. තේරුණාද? ඔන්න ඔක ඔළුවේ තියාගන්න. Kerosene oil has been mixed with diesel. බලමු තුන්වෙනි වාක්‍යය මොකක්ද කියලා. ඔන්න මගේ යාළුවන්ට මම තුන්වෙනි වාක්‍යය දෙන්න තව ලස්සන තැනකට ආවා. මා කෙලිය ඇල්ලේ අර මම හිතුවේ අර උඩ. ඒක තමයි නැරඹුම් ස්ථානය. අපිට මේ ඔබ්සර්ව් කරන්න පුළුවන් දියැල්ල. දැන් දියැල්ලක් තියෙනවා. ඉතින් එතනින් පල්ලෙහාට ආවා. ඉතින් මුලින්ම දෙයක් කියන්න ඕනේ මේ වතුර අඩු හින්දා තමයි මට මේ පල්ලෙහාට එන්න පුළුවන් උනේ. වතුර වැඩි කාලෙට මෙහෙම එන්න බෑ. අනිත් දේ හරි කල්පනාවෙන් ඉන්න මේ දියැල්ලේ මේ ප්‍රදේශවාසීන්, ඒ කියන්නේ මේ ගමේ ඉන්න කට්ටිය කියනවා එකපාරට වතුර වැඩි වෙනවා. ඒකින්ද හරි කල්පනාවෙන් ඉන්න. දැන් මම උනත් වීඩියෝ එක කරනකොට හැම තිස්සෙම බල ඉන්නේ වතුර වැඩි වෙනවද? හරි අවදානමක් තියෙනවද? ඒ වගේ. ඉතින් අවදානමක් තියෙනවා. නමුත් ඇත්තටම මේ වගේ ලක්ෂණ තැනක් පෙන්වන්න ඕනේ හින්දා තමයි මේ වගේ තැනකට ආවේ. ඉතින් හරි. බලමු තුන්වෙනි වාක්‍යෙ මොකක්ද කියලා. තුන්වෙනි වාක්‍යෙ විදිහට තියෙන්නේ බොහෝ බස් රථවල ඩීසල් පොම්ප අලුත් වැඩියා කිරීමට සිදු වුණා කියන එක. බොහෝ බස් රථවල ඩීසල් පොම්ප අලුත් වැඩියා කිරීමට සිදු වුණා. මේ ඩීසල් පොම්ප, ඩීසල් පම්ප්ස් එහෙම කියන්න පුළුවන්. ඊට පස්සේ බොහෝ බස් රථවල අලුත් වැඩියා කරනවා කියන්නේ රිපෙයාර්. අන්න එහෙම කියන්න පුළුවන්. ඩීසල් පම්ප්ස්, ඩීසල් පොම්ප කියන අදහස in many buses. කියන්නේ ගොඩක් බස් රථවල ඩීසල් පොම්ප කියන අදහස. ඩීසල් පම්ප්ස් in many buses. ඊට පස්සේ තියෙනවා උනා කියලා තියෙන්නේ. දැන් තියෙනවවත් කරලා තියෙනවා එහෙම දෙයක් නෙමෙයි. උනා. මේක වෙලා ඉවරයි. එතකොට කොහොමද කියන්නේ? වචනේ තමයි had කියන එක තමයි දාන්න ඕනේ. හරි? had කරන්න උනා, අලුත් වැඩියා කරන්න උනා. had to be කියන එක ඉගෙන ගන්න passive voice වලින් කියන විදිය. බලන්න diesel pumps in many buses had to be repaired. had to be repaired. had to be repaired. දැන් මෙතන had repaired කිව්වොත් මොකද වෙන්නේ? had repaired කියලා අපිට එහෙම කියන්න බෑ. ඇයි ඒ කියන්න බැරි? එතකොට passive voice වෙන්නේ නැහැ. දැන් නිකන් මෙහෙම හිතන්නකෝ. I had to repair. මට රිපෙයාර් කරන්න උනා. හරි? හැබැයි මෙතන කරන කෙනා ඉන්නවද? නැහැ. මෙතන තියෙන කෙලින්ම මේ ගොඩක් බස් රථවල ඩීසල් පොම්ප අලුත් වැඩියා කරන්න උනා. කරන කෙනා නැහැ. එතකොට මේ had to repair නෙමෙයි had to be repaired වෙන්න ඕනි. කරන කෙනා නැහැනේ. අන්න ඒකයි. තේරුණාද? Diesel pumps in many buses had to be repaired. අන්න එහෙමයි වෙන්න ඕනේ. තේරුණාද? ඉතින් මම හිතනවා මේකත් හොඳටම තේරෙන්න ඇති කියලා. මේ had එක මම පළවෙනි සැරේට තමයි මේ had කියන එක ඉගෙනුවේ. මේ had කියන එක දාලා අපිට passive voice එකක් කියන්න පුළුවන් had to be කියන එක දාලා. තේරුණාද? සිදු වුණා. ඒ කියන්නේ ගොඩක් බස් රථවල ගොඩක් බස් වල ඩීසල් පොම්ප අලුත් වැඩියා කරන්න වුණා. කොහොමද කියන්නේ? Diesel pumps in many buses had to be repaired. ඉතින් මම හිතනවා මේ වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් මේක ඉගෙන ගන්න තිබ්බේ මේ diesel pumps, diesel පොම්ප කියන එක. ඊට පස්සේ many buses, in many buses ගොඩක් බස් රථවල කියන අදහස had to be repaired. රිපෙයාර් කරන්න සිදු වුණා. අලුත් වැඩියා කරන්න සිදු වුණා. ඉතින් මම හිතනවා මේ දැන් කියලා දුන්න වාක්‍ය, ඒ වගේම මීට කලින් කියලා දුන්න වාක්‍ය දෙක, ඒ වගේම කලින් සතිවල කියලා දුන්න හැම පාඩමක්ම මගේ යාළුවන්ගේ ඔළුවට යන්නේ නැති කියලා. ඉතින් මේවල මොනවා හරි දෙයක් අහගන්න තියෙනවා නම් සඳුදා ගහරුවාද උදේ 11යි දවල් 1යි අතර මට කෝල් එකක් දෙන්න. ආන්සර් කරේ නැති වුණොත් WhatsApp message එකක් හරි යවන්න. එතකොට මම දන්න හැම දෙයක්ම මගේ යාළුවන්ට කියලා දෙන්න මේ පාඩම් මාලා සම්බන්ධයෙන්. තේරුණාද? මොකද මාත් ආසයි මේ හැම දෙයක්ම මගේ යාළුවන්ට කියලා දෙන්න. ඉතින් දන්න දේවල් මාත් හැම දෙයක්ම දන්න කෙනෙක් නෙමෙයි. ඉතින් දන්න දේවල් මාත් හැමදාම ඉගෙන ගන්නවා. මේ ඉංග්‍රීසි වල හැම දෙයක්ම හැමදාම පොඩ මාත් ඉගෙන ගන්නවා. ඉතින් දන්න දේවල් හැමදේම කියලා දෙන්න. තේරුණාද? ඉතින් ගොඩාක් කට්ටිය මට කතා කරලා අහන දෙයක් තමයි පන්තියක් කරන්න පුළුවන්ද? පන්ති වලට එන්න පුළුවන්ද? ගොඩාක් දේවල් අහනවා පන්ති සම්බන්ධයෙන්. ඉතින් මම පන්ති කරන කෙනෙක් තමයි. Tuition classes, English වලට, spoken English, ඒ වගේම O level English වලට. ඉතින් මම කියන්නේ මොකද්ද? මම ක්ලාස් කරා වුණත් මගේ පන්තියට වුණත් එහෙම එන්න ඕනේ නැහැ. මේ YouTube එකෙන් මම උගන්වන දේවල් තියෙනවා, තව ගුරුවරු උගන්වන දේවල් තියෙනවා. ඒවා බලන්න. ඒවා බලලා මේ ටික ඉගෙන ගන්න පුළුවන්.
තේරුණාද? ක්ලාස් යන්න ඕන කියලා නීතියක් නැහැ. දෙයක් නැහැ. තේරුණාද? නැත්තම් මටත් කියන්න පුළුවන් එන්න මගේ ක්ලාස් එකට මාස 3න් ඉගෙන ගමු, මාස 6න් ඉගෙන ගමු, මාස 3න් මම උගන්වන්නම්, මාස 6න් උගන්වන්න. එහෙම වැඩ නැහැ. ඔයගොල්ලෝ මේ YouTube එකෙන් කරගන්න, මේ ඉන්ටර්නෙට් එකෙන් කරගන්න. හරි? තේරුණාද? එහෙම කරොත් අනිවාර්යයෙන්ම මේ ටික ගොඩ දාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද මම මේ කියලා දුන්න පාඩමයි දුන්න උපදෙස් ටිකයි හොඳට මගේ යාළුවෝ ඔළුවට යන්නේ නැති කියලා. ඉතින් ඒ වගේම මේ මා කෙලියල්ලේ සුන්දරත්වයත් හොඳටම විඳින්න ඇති කියලා මම හිතනවා. තේරුණාද? එහෙනම් ලබන සතියේ මේ වගේම ලස්සන තැනක ඉඳලා මගේ යාළුවන්ට මම අලුත් පැසි වොයිස් වාක්‍ය තුනක් අරන් එන්න. හැබැයි ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.